දුවල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ අලබැදුමක් සාදා ගන්නා විදිය. අපි එහෙනම් ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. අලගෙඩි දෙක සෝදලා සුද්ධ කරලා මෙන්න මේ විදියට කපාගෙන තියෙන්නේ. එතකොට මේකට අවශ්‍ය වෙනවා අලගෙඩි දෙකක්, අවු මිරිස් කරල් 4-5ක්, කරපුංජා, රම්පේ, රටලුණු ගෙඩියක රටලුණු කපාලා ගත්තා, කුරුඳු පොතු, ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයක්, කෑලි මිරිස් තේ හැඳි දෙකක්, රස පදමට ලුණු කහ සුවල්පයක්, බැදීම සඳහා පොල් තෙල්. අපි එහෙනම් සාදා ගන්නා ආකාරය බලමු. මුලින්ම හට්ටිය ලිපේ තිබ්බා. පොල් තෙල් වක් කරන්න ඕනේ. පොල් තෙල් මේස හැඳි දෙකක්. අපි දැන් කහ කුඩු ටිකක් එකතු කරනවා අලගෙඩි දෙකට. කහ කුඩු. ලුණු කුඩුත් එකතු කරනවා. රසපද මට ලුණු. අපි අල බෙදුම හදන්නේ අල සම්බල නෙවෙයි අල අමුමර. දැන් තෙල් එක නටනවා. අපි තේ තෙල් එකට අල එකතු කරගන්නවා. අර එක වහලා තිබ්බා ටිකක් වෙලා බැදෙන්න. අල ලිපේ තියලා විනාඩි 4-5ක් විතර යද්දි මේ විදියට ටිකක් හැඳි ගන්න. නැත්නම් අල එක රොස්සල්ලා එක තැනම තිබුණා. දැන් අල තැම්බිලා තියෙන්නේ. ටිකක් තියෙන. පොල් තෙල් ටික ලිපේ තියලා අමු අල තමයි අපි තෙල් එකට දැම්මේ. දැන් අල බැදිලා තැම්බිලා සේරම මිය වෙලා තියෙන්නේ. මේව පොඩි කරලා බලන්න ඕගොල්ලෝ අර ඊළඟට දානවා මේ බැදුමට අනිත් උවමනා දේවල්. රටලුණු දැම්මා. අවු මිරිස් දැම්මා. කරපුංච දැම්මා. රම්පේ, කුරුඳු. ගම් මිරිස් කුඩු ඒ හැඳි භාගයක් දැම්මා. කෑලි මිරිස් තේ හැඳි දෙකයි. රස බලලා ලුණු මැදින ලුණු සුවල්පයක් දාගන්න. විනාඩි 3ක් විතර වගේ වෙනවා. අනිත් ද්‍රවයන් දාලා අල බෙදුමට අපි දැන් එක හැම්බිලා තියෙන බාගන්න. අල බෙදුම දැන් හරි මේ විදිහට අල බෙදුම් ඕගොල්ලොත් හදාලා කැමට ගන්න. මේ වගේ තවත් රසබර වීඩියෝකට එකෙන් පසුව හමු වෙමු. දුවල පුතාට බුදු සරණයි දෙවි පිහිට. මේ වගේ ඕගොල්ලොත් අල බෙදුම් හදලා කාලා බලලා එහි ඇති ගුණ දොස් මාහට කියන්න.